මම සංගීතයේ තියෙන ආසාව නිසා දගේ අඬ ගැහිල්ල මට ඇහුන්නේ. සංගීතයට ඔය තරම් ප්‍රිය නම් විමල්ට හොඳට සින්දු කියන්න පුළුවන් ඇති නේද? ඈ? මට තරමක් හොඳට සින්දු කියන්න නම් පුළුවන්. මං සංගීත ගැන ටිකක් ඉගෙනගෙනත් තියෙනවා. ඩැඩි, එහෙනම් අපි මෙයාට සින්දුවක් කියන්න කියමු. මේ වෙන වැඩක් නැතුවට මේක සින්දු කියන වෙලාවද? ඔහොම ටිකක් ඉන්නකෝ. කියනවා බලන්න. මොකක් හරි සංගීත භාණ්ඩයක් තිබුණා නම්. ඩැඩි, එහෙනම් මං මැන්ඩලින් එක අරන් එන්නම්. ඒක හොඳයි. කොහෙද? කියන්නත් ඉස්සර දුවලා ඉවර. ආ. ඔන්න ඉතින් තොইল පටන් ගත්තා. කොහෙද? මේ ගෙදර අප්පලා දූලා එක්ක පුළුවන් නෑ ගෙදර වැඩකාරයෙක් තියාගන්න. ඇයි මම යන්න හදන්නේ? සින්දු අහලා යන්නකෝ. උඹලාට වගේ පිස්සුවක් නෑ මට. සල් සපුනා නිල් මහනෙල් කුමුදු සමන් මල් අතරේ සල් සපුනා නිල් මහනෙල් කුමුදු සමන් මල් අතරේ කිඩාරම් මලේ සුවඳ දිග හැරේ කිඩාරම් මලේ පවා සුවඳ දිග හැරේ සල් සපුනා නිල් මහනෙල් කුමුදු සමන් මල් අතරේ. පளிඟුරුවන් මිනිමුතු මෙන් පහන් දිලෙනවා එබඳු පහන් අඳුරු බිමන් පහන් කරනවා වැලි තලේ සැඟවිලා දන් හැදෙනවා එය හැඟී නෙත මගේ කඳුළු සලනවා සල් සපුනා නිල් මහනෙල් කුමුදු සමන් මල් අතරේ කිඩාරම් මලේ සුවඳ දිග හැරේ කිඩාරම් මලේ පවා සුවඳ දිග හැරේ. වීණාවෙන් දිලිඳු අතින් මිහිරි සරවයේ සුපෙම් හැඟුම් උපද්දවයි දුගී උවලයේ කණුවලා වල පවා රිදී ඉරිතියේ කිමද මේ නියදහම් අමතකව ගියේ සල් සපුනා නිල් මහනෙල් කුමුදු සල් අතරේ කිඩාරම් මලේ සුවඳ දිග හැරේ කිඩාරම් මලේ පවා සුවඳ දිග.